කරන්නේ. ඒ තමයි අය ප්‍රකාශයට පත් කරනවා. දැන් මේ දියණිය වැඩි වියපත් වී පිරිමි අතුරක් ලබා පිරිමි දරුවෙකු බිහි කළොත් නේ මේ දෛව පත්‍රය ක්‍රියාත්මක වෙන්නේ. යම් විදියකින් අය දරුවෙක් බිහි නොකළා නම් ඒ නිසා අප ඇයව එක්තැන් ගේකලා සදමු. පිරිමි අසුරකට පත් නොවි. එවිට ඇය විවාහ ප්‍රාප්ත වෙන්නේ නැහැ. එවිට ඇගේ කුසෙන් පිරිමි දරුවෙකු බිහිවන්නේ නැහැ. ඒ නිසා මේ දෛව පත්‍රය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ උපක්‍රමයට සහෝදරවරු තමන්ගේ පිරිමි දරුවන් මෙල්ල වෙනවා. ඒ නිසා චිත්‍රා කුමරිය එක්තැන් ගේයි වැඩවිය පත් වෙනවා. මේ සිද්ධිය උපතිස්ස නුවර පණුවස්දෙව් රජවාසලේ මෙසේ සිදුවෙද්දී තවත් මේ සිදුවීම හා ලාංකීය දේශපාලනයට ඉතාම නෑදෑකමක් ඇති සිද්ධියක් දිගාමඬුල්ලේ සිද්ධ වෙනවා. දිගාමඬුල්ලේ සිද්ධිය අහලා ඉමු. ඉන්පසු ඒ දිගාමඬුල්ලේ සිද්ධිය උපතිස්ස නුවරට බලපාන හැටි කතා කරන්න කලින් මඬුල්ලේ චිත්‍රරාජලාට කාල වේලලාටම යක්ක ගෝත්‍රිකයින්ට තමන්ගේ වරිගේ ගැහණියකගේ කුසෙන් බිහි වෙච්ච මේ ශාක්‍ය කුමාරයා දීඝගාමිනී කුමාරයා තමන්ගේ කෙනෙක්. ඒකට හේතුව මොකද? මේ යක්ක ගෝත්‍රිකයෝ වුන් මාතෘමූලිකයි. මාතෘමූලික කියලා කියන්නේ වුන් પરම්පරාව කියන්නේ පියපක්ෂෙන් නෙවෙයි. ඒ පීතෘමූලික සමාජවල. මාතෘමූලික සමාජවල પરම්පරාව උරුමය කියන්නේ මව්පක්ෂෙන්. ඒ නිසා තමන්ගේ වරිගේ ගැහණියකගේ කුසින් බිහි වෙච්ච මේ ශාක්‍ය කුමාරයා යක්ඛ ගෝත්‍රිකයෙක් තමන්ගේ කෙනෙක් බවට පත් කරගත්තු චිත්‍රරාජ කාලවැල දෙන්න තමයි දීඝගාමිනී කුමාරයාව ඉස්සර කරගෙන උපතිස්ස නුවරට යන්නේ. දීඝගාමිනී කුමාරයාව දිගාමණ්ඩලයේ සිට දිගාමඬුල්ලේ සිට උපතිස්ස නුවරට අරන් එන්නේ දීර්ඝ දේශපාලනික ඌමනාවක සැලැස්මක හේතුවෙන් මිසක් නිකම්ම නිකං කතන්දරයේ ආකර්ෂණයේ සඳහා සකස් වෙච්ච හිතලුවක් අනුව නෙමෙයි. එය මෙරටේ මුල් පදිංචිකාර යක්ක ගෝත්‍රිකයින්ට අහිමි වෙලා ගිය රාජ්‍යත්වය යලි තමන්ට ළඟා කර ගැනීමේ දීර්ඝ දේශපාලන සැලැස්මක එක ක්‍රියාපිලිවෙතක් විතරයි. එතනින් හැදෙච්ච කතන්දරේ උපතිස්ස නුවරට බලපාන හැටි කතා කරමු. මම හිතනවා මම මේ ඉන්නේ උපතිස්ස නුවර කියලා. उपतिष नूर पीलिबंद किसी पुरा विद्यात्मक स्वयागनीम तवमीट नम उपतिष नूर इधन अनुराधपुर उतुरी मलवतु निम्ने पेहदिकसा मे सिटी तेक्कम संगली पालम असल ए पालंगड पुले महत्व अतीते नतरवेच बंगलाव उपतिष नूर असल मठ हितेन कोई वर्तमान मेनिक फाम कंदूर भूम किट्टुई हिम कंदूरा इधुन्नी मनुष्य जनावास हसुकान हिंदन එනිසා මේ වෙන්න ඇති උපතිස්ස නුවර. දැන් දිගාමඬුල්ලෙන් උපතිස්ස නුවරෙන් පිටවෙච්ච දීඝගාමිනී කුමාරයා සහ චිත්තරාජ කාලවේල කියන මිත්‍ර සේවකයන් දෙදෙනා උපතිස්ස නුවරදී තා ඉහලින් පිළිගැනුම් ලබනවා. බද්දකච්චායනා කුමරිය දන්නවා මේ එන්නේ තමන්ගේ සහෝදර දීර්ඝ කුමාරයාගේ පුත්‍ර වන බව. නෑදෑකමින් බෑනනුවන් එනිසා මේ බෑනනුවන්ව බොහොම ඉහලින් උපතිස්ස නුවරදී පඬුවස්දේව රජුරු පිළිගත්තා විතරක් නොවේ මේ බෑනනුවන් ඌ දීඝගාමිනී කුමාරයා සමග පැමිණි චිත්තරාජ සහ කාලවේල කියන යක්ක ගෝත්‍රික මිත්‍ර සේවකයන් දෙදෙනාට උපතිස්ස නුවර පඬුවස්දේව රජවාසලේ නිලතානාන්තර ලැබෙනවා. ඒ අතරින් චිත්තරාජ හට එක්තැන් මැදුරේ සෙනෙවිරද්දුහුරේ බාර වෙනවා. ඕ බලත්තුන් ධූරේ බාර වෙනවා. එහෙම නැත්නම් අවසාන වශයෙන් කියනවා නම් එක්තරම් මැදුරේ මුරකාර ධූරේ හෝ බාර වෙනවා. මේ ධූරේ ලබා ගැනීම ලේසි පහසු කටයුත්තක් වෙන්නට බෑ. මොකද හේතුව
अगे एक टाइम गए इताम आरक्षित व थाना ऐते पनवस्ते उराज्जुरुआन गे यहाँ गबड़ा व असलमाय किया मानसकताल संधान में कुमान उपक्रमे किन हो चित्रा जेटे में एक टाइम गए आरक्षक सेनेवरा दूरे बार में ये हेतु इन चित्रा जेटे हकिया वाला बनवा दीगगामिनी इटे एक टाइम मधुरो देश टे इन्नते अन्नते कारणा सफल कर देन एक टाइम मधुरे बैडी बीटे पत्तु दुटु दुटु अन उन्माद ने करवन उन्माद चित्रा व वरक्षी मधुरो खाऊलवेन में खड़वसम कुमार या व दाखिन ऐ अगे सेविका व पिकिंग असा दने गन्नुआ में खाऊलुं देना वाते सेविका व ऐट दनुं देनुआ एनु मे अवस्मासिना किया फिनमें खड़वसम कुमार या चित्रा कुमारी बहु पिलिबंद सीता पहल कर गया चित्राज के उदावेन दीगगामिनी कुमार या रात्रि रहस्यगत एक टाइम गए तारणे करना वंशकथा वाला संधान मानने बहु एक टाइम गए तारणे कराने करकटक यंत्रे उदावेन किया ये मन ताक्षण एक दिक्की आपदान ने ना करकटक किया ने खकुलवा इसलिए हम खकुलवे कुले से सकास्वित यंत्र या करकटक यंत्रे वो मनावेन दीगगामिनी कुमार एक टाइम गए तारणे करना इतन सिट मनोग प्रेम वृतांत सिद्ध वेनो दीगगामिनी उन्माद चित्रा प्रेम वृतांत एक टाइम मधुरे सफल वेनो उन देदना पेम्मतुन बावट पात वेना पमनाक नोवे उन देदना विवाह केन बावट पात वेनवा मे निश्चित विवाह हेतुवेन चित्रा कुमारी गैप गन अय गैप गत पग दत दनगत सनिन नवत सहोदरन खलबल वेनो वहाम मे सोयुरिय चित्रा कुमारी में गैब्बर कुमारी मरादमी युतु याई सहोदरे प्रतिज्ञा देनु नमु बादल कच्चा है बाबुद्ध कुमारी प्राण गहते त इरही ऐय यालित उपक्रम युदनु ऐ यालित तमंगे दारुवन मेल्ल करगानु ऐ उपक्रम मेवर ऐ किया ने दारुवनी यम विधियकिन चित्रा कुमारी ट दरियक उपन्नु दैव पत्रे क्रियात्मक वाने नहीं दैवज्ञन कीवे चित्रा कुमारी तो उपदीन पिरिमि दारुवा अगे सहोदर उरुन घातने करनवा आय किया नमुत यम विधियकिन ऐत दरियक इपदुनोत मे दैव पत्रे क्रियात्मक वाने नहीं ए निसा नुंबलाट प्राण घातयक सिदुवन्नेत नहीं उपसापल्ला अपि ऐत दारु प्रसूतिय दक्वा इदसलस्वा देमु किया भद्र कच्चायना मे मुरंडु दरुवान मेल्ल करनु चित्रा कुमारी के जीवित यलित वरक बेरेन ऐय एक टाइम गई दस एकड़ मास संपूर्ण करनु चित्रा कुमारी वेदुम गेट खेंदवनु वेदुम गे इलिपत्ते सहोदरोरु अवि अमोरागेन सिटिनवा यम विधियकिन चित्रा कुमारीट पिरिमि दरुवेकु बिहि वुनोत ए मोहतेम मे बिलिंदा मरा दमीमट ओउन्गे राज्य नीतियन ओउन्ट वरम लेबी हमाराय नम किसिवेकुत नोदत उपक्रमयक මේ වැදුම්ගේ තුල ක්‍රියාත්මක වෙමින් පවතිනවා ඒ උපක්‍රමයේ තමයි උන්මාද චිත්‍රාව දරුවා බිහි කරන සමයේදීම භද්‍රකච්ඡායනාව විසින් ශරීර ලකුණු බලා ගැහණු දැරියක බිහි කරන්නට નિયમિત යක්ක ගෝත්‍රික බඩගැබ්බර මවක් රහසිගතව කැඳවනවා වැදුම්ගේ මේ දෙදෙනා එකම මොහොතේ දරුවන් බිහි කරනවා गोत्रिक गहनीय गहनु दरुविकु गहन दरियक भीकरन अतर चित्रा कुमारी निश्चित कुमार या भीकरन राशिगतो में वैदुंगे तुले में दरु मारुवीम सिद्ध वेनु चित्रा कुमारी ट दरियक उपान वागे सहोदर वरुंट पेनवा जलित प्राण गहते की नोन मुदुन ऐंसा सहोदर इंसितनो चित्रा ट इपुदुने दरियक किया उनके මනසේ තිබූ අවුල විසඳෙනවා වහාම ක්‍රියාත්මක වෙච්ච දීර්ඝ කාලන සැලැස්මක හේතුවෙන් මේ චිත්‍රාවට උපන් රාජ්‍ය උරුමය සහිත දෛවෝපගත කුමාරයා රහසිගතව රජවාසලින් පිටමන් කරනවා කුම්භක බූතා නම් කාන්තාවකගේ අතේ රහසිගත පැසක දැමූ මේ කුඩා දරුවා දොරන් මණ්ඩලාවට පිටත් කර හරිනවා මේ කතන්දරේ ඉතුරු ටික අහගන්න අපිට යන්න සිද්ධ වෙනවා දොර මණ්ඩලාවට අපි සංචාරකයෙක්
මෙරට ඉතිහාසයේ හරහා සංචාරය කරන්න. ඒ නිසා මහා සංචාරකයාට ඉතුරු කතන්දරය අහගන්න දොරමඩලාවට යන්න සිද්ධ වෙනවා.